ඔයාලා මෙතෙන්ට ආවේ ඔයාලගේ පවුලේ කවුරු හරි සමාජිකයෙක් විරෝධාර රණවීරයෙක් රට වෙනුවෙන් සේවය කරන්න ගිහිල්ලා කොරෝනා මර්ධනය කරන්න ගිහිල්ලා රෝගය වැළඳිලා ඔයාලගේ පවුල්වල ඒ පවුලක සමාජිකයෙක් තමයි ඔයාලා. එතකොට ඔයාලා මෙතන දවස් 14ක් සාර්ථකව විරෝධායන සම්පූර්ණ කරා. එතකොට ඔයාලත් ලොකු සේවයක් අපිට කරා. මොකද ඔයාලා අතර කවුරු හරි ආසාදිතේ කිවිොති ඒක රටේ සමාජයේ කාට හරි බෝකරණයක වලක් කළා. एक हिंदा तमाय अभी अद कट विवृत कल एगोलो दुप सहयोगे हिंदा एवगेम तमाय अभी वाल मेतन दवास दाहत सार्थक इंदिया विरोधाने संपूर्ण कल एवगेम तमाय वाल मेतन वाला निवेश गिट पास वाल दवास दाहतरा निरोधाने वेन्नोने अभी मेडेगन ताम हरियटम अद्यनेकमी तमा इन्े अदीनकने हिटतीयने එතකොට අපි දැක්ක දවස් 14 නෙවෙයි දවස් 21 සම්පූර්ණ වෙච්ච අයටත් ලෙඩේ හැදිච්ච අවස්ථාව තිබුණා. ඒ වගේ ඒකින්ද ඔයාලා මෙහෙන් ගියාට පස්සේ දවස් 14ක් ගෙද්දද නිරෝධායනය වෙන්න. එතකොට ඒ අවස්ථ සම්පූර්ණ සහයෝගේ ඔයාලා ඒ යන ඒරියා එකේ PHA මහත්තයා ඒ වගේම පොලිසියෙක් ඔයාලට සපයයි. ඒ වගේම ඔයාලා දැන් මෙහෙන් ගියාට පස්සේ බාහිර පුද්ගලයොත් එක්ක සම්බන්ධතාව පවත්වා නැතුව මෙහෙ ඉදියා වගේම ඒ දවස් 14 ඉන්න ඕනේ. එතකොට ඔය ඉන්න ගෙදර හොඳට ආලෝකයේ වාතාවරණය තියෙන විදිහට ජනෙල් ඇරලා එහෙම ඉන්න. මේ වගේම තමයි ඔයාලා හැමතිස්සෙම දවසකට කිහිප වතාවක් සබන් යොදා නැත්නම් සැනිටයිසර් එකක් යොදාගෙන අත් හොදන්න ඕනේ. මූණ කට ඒව මේව අල්ලන්න නරකයි. ඒ මෙහෙදි ක්‍රියාත්මක වෙච්ච පුරුදු ටික එහෙදි ඒ විදිහටම ක්‍රියාත්මක කරන්න ඕනේ. सुंदर पिय सिंपितनी अपी उनो कांदुलु सला उदार गिरुहनी तेरु अंसननाई यन्नम निवसवला अपी यन्नम निवसवला क्या कर लेने की बात भी की क्या कर लेवा सिंह मानता है ना क्या कर ओके चला आगे चला आगे